හෙලෝ යාළුවනේ, කොහමද? කෑවද බං? මම මේ බිස්කට් එකක් කනවා. මේක හැමදාම කන්න බෑ. බුරියානි එකක්වත් කන්න ඕන ගෙනල්ලා. நம்ம யார் வம்புக்கும் போறதில்ல, யார் தும்புக்கும் போறதில்ல. நம்ம உண்டு நம்ம சோழி உண்டுன்னு போய். අද කරන්න පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? මේක කැරකෙන පොඩි රවුමක්. මම නම් දග මල්ලයි, දග සෙල්ලම් ආසයි, හැංගෙන්නත් සූලයි, අම්මිත් අලි ආසයි, අපි යාළු පොඩි යාළු සෙල්ලම් සතුටු, මේවා මං ආසම දේවල් මගේ යාළු, හදිසි නිදුයි සුවදයි සුවදට මං ආසයි, අම්මිත් මට ගෙන දෙයි නියද යන්නට වද දෙයි. මේක අපිලගේ රට, අපිලගේ නීතිය. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. කිලෝ තුනහමාරක යෝධ හත්තක් පොල් හත්තක් උමන්දාවේ හැදිලා. ඔන්න බලන්න සයිස් එක. හැම මසකටම වඩා රසයි. හෙල්ලෙන්න එපා මූ කෙලි. ඇයි මූ රෑ බොනවා එක්කුසි උපන් සහෝදරයා තනියම කත තියන්නේ. මම මද්දුමයා. නගපන්. හරි. නගපන්. කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැනගනින්. කන්න නම් දෙන්න එපා. අනේ කන්න දෙන්න එපා බුදු අම්මේ. ඇයි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. ඕක මෙතන ආවොත් ඕක මම ලයිව් කරනවා. මොකද්ද ඒ සද්ද එහෙ? මේ අපේ ඒරියල් එක. උඹ කවුද බං? සාමත්‍යා මට අරුන්ගේ මූණු ටික නම් අල්ලන්නේ නෑ. උඹලා හොරරා බොනවනේ. සහෝදර සහෝදරවරුනි, මේ පොල් ගස කියන්නේ ඔය පොල් ගහක් නෙමෙයිනේ, කොට්ටම් ගහක් නේ. ඔව් නේ. මේ කෑමට පොල්, බීමට කුරුම්බා, පොල් මල පුන් කලසෙට, පොල් අතු වහලෙට. මේ පොල් ගසේ තියෙන නරකම දේ තමා මල කපලා රා බොන එක. රා කියන්නේ මත් ද්‍රව්‍යයක්. මොකද්ද? මත් ද්‍රව්‍යයක්. ඒවා බිව්වම වෙරි වෙනවා. සිංහලෙන් කිව්වොත් ඩෝප් වෙනවා. ඩෝප් වෙනවා කියලා කියන්නේ ඉංග්‍රීසියෙන්නේ. ඔව්, කොහොම හරි එහෙම වෙනවා. අම්මට පිස්සු හුත්ති. ඒ ගහගන්නට නෑනේ. මුන් නෑ ටෝක් විතරයිනේ කරේ. ගහන්න එන්නේ. උක අමාරු බඩුව මෙයා. මේ ගහනවනේ. ආ පැටියෝ කොහොමද? මල්ලි මේ අපේ අතරේ ඔය මොකුත් නෑ. ආ ආ යා ආ යා ඕ යා ආ යා. Wait a minute, get it how you live it. 10 toes in when we standing on a business. I'm a big stepper, underground methods. Top notch hoes get the most, not the lesser. සහෝදරවරුනි, අම්මට උඩු කතාවක් කතාවක්. I thought it's a bomb blast. Who's shouting? No no, මේ විමල්ගේ මල්ලි කෙල්වින්. Carry on. ඔය එනවයි කියන බොඩිගාඩ්. පච පච. මොකෙක් වුණත් මට වැඩක් නෑ. කනින් අල්ලලා එළියට දාන්නේ. පච පච. සමා වෙන්න. නැවත රැස්වීම අමතන්න. මම බිව්වම තිරිසනා. පල පල. මුර්ගයා. පච පච. මට අම්මා මූ පේන්නේ නෑ. හරිද? තොට නැන්ද පේනවද? නික අපි මෙතන ඉඳිද්දි පච පච. වෙන හාල් පාරුව මොකටද?. අම්මෝ ඒක. අම්මෝ ඒක මගේ බඩවැලුත් ඇබරුණා. අම්මෝ ඒක රියලි අම්මෝ ඒක. මේක හොඳයි අම්මෝ ඇත්තටම අම්මෝ ඒකයි බඩවැලුත් ඇබරුණා ඒකට. පල්ලෙනවා ආදරය කරුණාව උකනවා. ألم تر كيف فعل ربك بأصحاب الفيل. අද නම් පැණි වරකා ගහන එන ගහයි වගේ. බයින පල්ලෙහාට. තෝ තමයි මුලින්ම මේ ජවනිකාවට ඇහිලා මේක මස්තම ආයුධ කරේ. හැම කෙනාටම හැමෝටම ලෙන්ගතු ආදරය කරන්න බෑ. කෑවද බං? චුට්ටක් කෑවා. වයසේ නෑ ඉන්නේ පිස්සු නැතුව. කැරිය දාන බාරගත්තා නේ. කාමේසු මිච්ඡාචාරා. මොකද්ද සුදු? ඇහෙන්නේ නෑ දොර බොර ගහනවා විතරයි. ඔන් කරපිය ඩේටා මගේ යකෝ මාව මිනි මරුවෙක් කරගන්න එපා ඔන් කරපිය ෆෝන් එකේ ඩේටා. අද නම් කනවා සේරම. මොකද්ද අනේ මුට වෙලා තියෙන්නේ මේ? මූ බීලාද? මේ තනකොළ එක නම් අනේ මන්ට පුදුම රසක් තියෙන්නේ. මේ පොල් කාව අයියට කිව්වා බොනකොට ගානකට බීපන් කියලා. කවුද මේ ලංකා බල ගමුසගේ යාළුවෙක්ද? නෑ. මේ යන විදිහට මොනවා මොකයිද දන්නේ? අඩෝ මේ තනකොළ එක හපනවා හපනවා ගිලෙන්නේ නෑ නේ බං. ඇත්ත කියනවා මූ ගංජා ගහලා නේද? ගංජා ගංජා දන්නේ වන් ෂොට් එකේ හිටපු රංජව නම් දන්නවා. මචං උඹ මේ එකක් කොටාගෙන වරෙන් මාත් එක්ක කන්න මේ තනකොළේ කාටෙල් එක වට්ටාට. මූ කලිනුත් බිව්වනම් මෙහෙමද? ඒක මට දන්නේ. ඔව් තෝ දන්නේම නෑ. ඒ සුද්දා තව බෝතලේ ඉතුරු තියෙනවා. ඔය එක ගමනක් දෙකක් ආතල් ගත්තට කමක් නෑ දිගින් දිගටම එන්න එපා. හොඳින් මතක තියාගන්න ඕන. ආතල් ගනියව් ගමනක් හමාරක්. නෑ. ඔයේද මේ කන්දේ ඉන්න කීයා? සීයා. අම්මට හුනේවා මට කියලා. මම තමයි මේ කන්දේ ඉන්න අයියා. පයියා කියන්නේ නෝ. කොකන්න. අනේ නිකන් පලයන්න යන්න. කඩ පැලෙන්න දෙන්න එපා. උඹ ඇත්තටම උඹ සීනි පොන්නේ. උඹ පවනිත් එක්ක කරන ඒවා මම හොඳට දන්නවා. පාකේ මට පාල් දැම්මා අම්මට හොරවල. උඹ නිකන් මේ උඹ ගැන ලැජ්ජයි. උඹ තුප්පහි කැරියෙක්. මේ ගෑණියේ ඔය බලු කතාව නතර කරගනි. එහෙම නැත්තම් මං එළියට ආවොත් මේ ඔළුවේ ඉඳලා යටි පතුල් වලට එනකන් උදව් ගන්නවා අන්න ඒක දැනගනි. රමණීය ප්‍රේම විමනේ සුලන් කපලු බිඳ දමා චණ්ඩ සුළි සුළං හමාලා ගිනියම් කළා. මගේ පෙම්වතා පසුපස හඹා එන්නේ ඇයි මේ ලෙස අනවින මායා බන්ධන දවයි ආදරේ ගිනිගෙන. මං විතරයි මස් වැද්දා. මං මරන සත්තු කන්නේත් මම්මනේ. තොපි උපාසකලා. කවුරු හරි ඉන්නවද මස් ගන්න ආපු? ඈ එනවා මාව මරාගෙන කාපියව්. මට නම් පැලේ හිටියත් එකයි උලේ හිටියත් එකයි. හැබැයි රජෝ මම උලේ යන්නේ තව දෙතුන් දෙනෙක් උලේ තියලා..